ආයුබෝවන් සමට අද අපගේ පොඩ්කාස්ට් එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අප සමග තර්බල සංවර්ධක කණ්ඩායම ඩේවිඩ් මහතා සිටිනවා. අපි ඔහු සමග කෙටි කතා බහක නිරත වීම. ආයුබෝවන්, අද ඔබ කොහොමද? ආයුබෝවන් ෂ්. ආයුබෝවන් සෙමට. අද මේ පොඩ්කාස්ට් එකට මාව සම්බන්ධ කර ගැනීම ගැන ස්තුතියි. මෙහි පැමිණි ඔබ සහ අපගේ සියලුම පරීක්ෂකයන් සමග කතා කිරීමට මම බොහෝ කාලයක් තිස්සේ බලා සිටියා. එහෙනම් අපි අපේ පළමු ප්‍රශ්නයට යමු. ඇත්තෙන් ටර්බලප යනු කුමක්ද සහ එය නිර්මාණය කළ කුමන ගැටලුව විසඳීමටද? ටර්බලප යනු කුමක්ද? ඒ කතා කිරීමට පෙර මව නොදන්නා අය සඳහා මම කවුද යන පිළිබඳව කට හඳුන්වීමක් කිරීමට මම කැමතියි. අපේ දිනපත ගෝලයේ සෑම ඇමතුම නමින් බොහෝ ඇමතුම් පවත්වා තිබුණත් මම ඩියුවේ. බොහෝ දෙනෙක් මව හඳුන්වන්නේ වියපතේ ගෝලයේ තානාපතිවරයා ලෙසයි. බොහෝ දෙනෙක් මව හඳුන්වන්නේ සංවාදික කණ්ඩායම සාමාජිකයෙකු ලෙසයි. ඒ වගේම කියන්න ඕන. මම ඩියු ඔබට මව උපාධි විධායක නිලධාරී ලෙස ඇමතිය හැකිය. ටර්බලප යනු කුමක්ද මම පැවසුවොත් ටර්බලප යනු වේදිකාවක් හෝ වැඩි හොඳින් කිව්වොත් එය පරිසර පද්ධතියක්, බහුකාර්ය පරිසර පද්ධතියක් බව මම පවසන්න කැමතියි. ඔබට සැබවින්ම අවශ්‍ය ඕනෑම දෙයක් ටර්බලප තුළ කර පිටි ඩිවයිස් සහ ආයෝජන සැලසුම් සම්බන්ධයෙන් හොඳින් සපයා තිබෙනවා. තවද එය මුළු ආයෝජන ගමන්ම සරල කළ හැකි පරිසර පද්ධතියක් බව පැවසීම වඩාත් සුදුසුය. නියම. තවත් ප්‍රශ්නයක් නම් අද දින දහස් ගණනක් ඩිෆයි වියපත් තිබෙනවා. ටර්බලප මූලික වශයෙන් වෙනස් වෙන්නේ කුමන කරුණකින්ද? ඇත්ත වශයෙන්ම ටර්බලප අනිකුත් වියපත් වලට වඩා වෙනස් බව පැවසීමට අපට බොහෝ හිත තිබෙනවා. මන්ද අද වෙළඳපොළේ දහස් ගණනක් වියපත් පවතින බව ඔබ දන්නවා. එබැවින් විමුදේගත වීම සහ සැබෑ ආදායම උත්පාදන කිරීම සමග තිරසර වීම මෙම වියපතේ අනෙක් ඒවායින් වෙන්කර හඳුනාගත හැකි පරධන යතුර බව පැවසීම හොඳයි. වේයෝ හෙරු. මීට පෙර කිසි දිනෙක ඩිෆයි භාවිත නොකළ කෙනෙකුට ටර්බලප පරිසර පද්ධතිය සරල වචන වලින් පැහැදිලි කළ හැකිද? හෙරු ඇත්ත වශයෙන්ම අපට තාක්ෂණික වචන නැහැ. අපට සංකීර්ණත්වයක් නැහැ. අපගේ සියලුම කණ්ඩායම උත්සාහ කර ඇත්තේ ඔබ සීමාව මගේ මිතුර නොව සංකීර්ණත්වයෙන් සහ සංකීර්ණ ව්‍යයන් ඈත් කිරීමටයි. තවද අප ඉතා සරල ව්‍යයක් සමග පැමිණ තිබෙනවා. ඔබ දන්නවා අපට අනිකුත් විශේෂාංග වලට අමතරව ආයෝජන සැලසුම් හතරක් තිබෙනවා. ඔබ කළ යුතු එකම දේ නම් ඔබ වලට ඒක සම්බන්ධ කර සැලසුමක් තොර තැන්පතුවක් කිරීමයි. එන්න ඔබ ඉපයීම් ගමන ආරම්භ වීම. ඉන්පසු ඔබට අවශ්‍ය ඕනෑම දෙයක් කිරීමට ලබා ගැනීමට හෝ එකතු කිරීමට ඔබට නිදහස තිබෙනවා. වේයෝ හෙරු. නව තැන්පතු මත පමණක් රැඳෙන සිට ටර්බලප තිරසර අස්වැන්නක් උත්පාදනය කරන්නේ කෙසේද? හෙරු මේ ඇත්ත වශයෙන්ම බොහෝ දෙනෙකු අසන පරදන ප්‍රශ්නයක්. ඔබ දන්නවා අපට ආදායම උත්පාදනය සඳහා විවිධ කිරීම තිබෙනවා සහ ඒ සෑම එකකම එළඹ හෝ තැබීමට මඟ පදනවා. පිනක් ඔසවපු වූ තැන්පතු යන සියලුම තැන්පත් කෙලින්ම යන ස්ථානයේ. ඊට අමතරව අපට ගාස්තු උත්පාදනය කරන ටර්බ් පද්ධතියක් තිබෙනවා. අපිට නැවතත් ගාස්තු උත්පාදනය කරන ටර්බ් පද්ධතියක් තිබෙනවා. මේ සියලු ගාස්තු ඔබ දන්නවා එය එක් මාර්ගයක් පමණක් නොවේ. අපිට ආදායම උත්පාදනය කිරීම තුනක් තිබෙනවා. ඒ සෑම එකකම ගාස්තු උත්පාදනය කරන අතර මෙම ගාස්තුව ලාභය ලෙස භාවිතා කරනු ලබනවා. මේ හරියටම මෙම ව්‍යාපෘතියේ තිරසර බව සහතික කරන්නේ කෙසේද යන්නයි. ටර්බලප කණ්ඩායම කෙතරම් වෘත්තීමය ලෙස ඉදිරියට ගොස් දිගු ගමනක් සඳහා වැඩ කර ඇතද යන්න මේ හරියටම පෙන්වනවා. පරට කාලයේ පදනම ලෙස බයිනැන්ස් සමරට චීන තෝරගත්තේ ඇයි? බයිනැන්ස් චීනය යනු මෙතෙක් පැවති වඩාත්ම ජනප්‍රිය සහ වේගවත්ම චීන එකක් බව සමුදෙනම දන්නවා. ඒ අතරම අපගේ ජනතාව අපගේ පරිශීලකයන් අපගේ ටර්බලා පරිසරයෙන් ඉහළ ගාස්තු සහ බදු මට්ටම හරහා යාමට අපට අවශ්‍ය නැහැ. ඒ නිසයි බයිනැන්ස් සමරට චීන තෝරාගෙන තිබෙන්නේ. බයිනැන්ස් එකෙන් එක්ස්ප්ලෝරර් හෝ බලකථන හරහා සෑම දෙයක්ම පහසුවෙන් සොයාගත හැකිය. කරපිටවල ආරක්ෂාව විශාලතම ගැටලුවක්. ඔබ එය දන්නවා. නේද? පරිශීලකයන් ආරක්ෂා කිරීම සඳහා ටර්බලප කාර්යාත්මක කර ඇති ආරක්ෂක පියවර මොනවාද? වියපතේ කොටස්කරුවෙක් වීමට කැමැති ඕනෑම අයෙකුට සමහර කැපී පෙනෙන විශේෂාංග අවශ්‍ය බව නැසැකවීම වැටහෙනවා. ඔබ දන්නවා එම විශේෂාංග සඳහා රැස්වත් අවශ්‍යතා කිහිපයක් තිබිය යුතුයි. ආරක්ෂාව සහ සුරක්ෂිතභාවය අපට මඟ හරිය නොහැකි දේවල්. ඒ නිසයි අපි අපේ වියපතේ හිස කරපිට සහ සෙල්ඩ් එකෙන් යන සමාගම දෙකක් මගින් සංවිධානව විගණනය කරවා ගත්තේ. අපේ ඉහළම ආරක්ෂක මට්ටම ලබාගෙන තිබෙනවා. අනෙක් අතට අපි අපගේ ජනතාවට අපගේ පරාජයට සෑම දෙයක්ම ප්‍රවේශ විය හැකි පරිදි සකසා තිබෙනවා. ස්මාර්ට් කොන්ත්‍රාත්තු වෙනස් කළ හැකි දැයි බොහෝ දෙනෙක් අසනවා. ටර්බලප සැබවින්ම විමධ්‍යගතද? සහ අයිතිය අත්හැරීම යන්නැයි අදහස් කරන්නේ කුමක්ද? හොරණ සැකවම. මම ඔබට කලින් පැවසු පරිදි ටර්බලප යනු සම්පූර්ණ විමධ්‍යගත වියපතයක් මන්ද එයට ඇත්තේ එකම එක් කොන්ත්‍රාත්තුවක් පමණයි. මෙම කොන්ත්‍රාත්තුව හොඳින් විගණනය කර තිබෙනවා, අත්හැර දමා තිබෙනවා සහ විමධ්‍යගත බව විවිධ ආකාර වලින් පහසුවෙන් ඔප්පු කළ හැකිය. ලෝකයේ ඕනෑම තැනක සිටින ඕනෑම අයෙකුට මේ පරීක්ෂා කළ හැකිය. ඔබට ලැබෙන එකම පිළිතුර විමධ්‍යගත බවයි. අනෙක් අතට කණ්ඩායමේ කෙතරම් විශ්වාසයෙන් සිටිනවද යත් ඔවුන් බැග් බවන්ට එකක් දමා තිබෙනවා. මධ්‍යගත වීම සලකුණක් සොයාගත හැකි කෙනෙකුට ඇමරිකානු ඩොලර් ලක්ෂයක් වෙන් කර තිබෙනවා. අපි අපගේ වියපතේ විමධ්‍යගත බව විශ්වාස කරනවා. වේදිකාව විනිවිදභාවය ගැන කතා කරනවා. හොර විනිවිදභාවය වැදගත්. ටර්බලප යනු විනිවිද පෙනෙන වියපතයක් සහ පරට කාලයක් බව අපගේ සිටින පැටියයි. ඔබට අවශ්‍ය ඕනෑම දෙයක් කොන්ත්‍රාත්තුව මත ඔබට සම්පූර්ණයෙන්ම ප්‍රවේශ විය හැකිය. සියලුම ගනුදෙනු වෙබ් අඩවිය සහ කොන්ත්‍රාත්තුව සජීවීව පෙන්වනු ලබනවා. ඔබට සෑම ගනුදෙනුවක්ම සොයා ගැනීමට සහ අනුගමනය කිරීමට හැකිය. ඔබ තැන්පතු සිදු කරන ආකාරය එම තැන්පතු වූ තැන්පතු හරහා යන ආකාරය සෑම දෙයක්ම විනිවිද පෙන්වනවා. තවත් ප්‍රශ්නයක් නම් විවිධ ලිපි සැලසුම් සහ එක් එක් සැලසුම් නිර්මාණය කර ඇත්තේ කී සඳහාද යන්න පැහැදිලි කළ හැකිද? හිරු ටර්බලප යනු විවිධ පුද්ගලයන් සඳහා විවිධ පුරුෂ වර්ග සඳහා විවිධ උපාය මාර්ග සඳහා හොඳින් නිර්මාණය කර ඇති වියපතයක් බව පැවසීම හොඳයි. ඒ නිසයි අපි ආයෝජන සැලසුම් හතරක් හඳුන්වා දී තිබෙන්නේ. දැන් හෙතක් සපුරින්ට ලිපියක මගින් ඔබට 3% ආයෝජන පෙරත ලාභයක් ලැබෙනවා. දෙවන ලිපියක ඇක්සලරේටර් බෙස්ට් ලිපියකයි. ඒ සති දෙකක කාලයක් පවතින අතර ඔබට 10% ආයෝජන පෙරත ලාභයක් ලැබෙනවා. එය ඇත්තෙන්ම සිතා ගන්න සුළුය. නමුත් තුන්වන සහ හතරවන ලිපි ඉතා පුදුම සහගත ඒවා තමයි වඩාත්ම ජනප්‍රිය. ඔබ තිරසර වියපතක සිටින විට ඔබට පහසුවෙන් දිග කලින් සැලසුම් වෙත යොමු විය හැකිය. අපි සතුව දින 30ක කාලයක් පවතින පවර් ලිපි එකක් තිබෙනවා. ඒ ඔබට 24% ආයෝජන පෙරත ලාභයක් ලබා දෙනවා. අපි සතුව අල්ටිමේට් ලිපි එකක් තිබෙනවා. ඒ වඩාත්ම දිග කලින් වියපත් සැලසුමයි. ඒ මාස දෙකක කාලයක් පවතින අතර ඔබට 54% ආයෝජන පෙරත ලාභයක් ලැබෙනවා. අපි සතු විශිෂ්ට විශේෂාංග වලට අමතරව ටර්බ් ටිකින් නමින් අමතර ත්‍යාග කීපයක් අප එකතු කර තිබෙනවා. ඔබ දැන් තැහක් හෝ දැන් හෙටක් සැලසුමක් හරහා ගිය කෙනෙක් නම් ඔබට පහසුවෙන් ඔබ ත්‍යාග ටිකෙන් ලැබෙනවා. මේ හරියටම එක ගලෙන් කුරුල්ලන් දෙදෙනෙක් මරුමක් වෙනයි. ඒ සමගම ඔබට ස්ථාවර ආයෝජන පෙරත ලාභයක් ලැබෙනවා සහ ඔබට ලැබෙනවා එම් ටිකින්. ඔබ ටර්බ් ටිකින් ගැන සඳහන් කළා. එය ඇත්තටම කුමක්ද? එය සමස්ත පද්ධතියට ගැලපෙන්නේ කෙසේද? ඇත්ත වශයෙන්ම ටර්බ් ටිකෙන් යනු වියපතේ වෙනම සම්පූර්ණයෙන්ම වෙන වූ එක් කොටසක්. එයට පරදන කොන්ත්‍රාත්තුව සමග කිසිදු සම්බන්ධයක් නැහැ. මේ ඉතා වැදගත්. එය ටර්බ් පිරිස සඳහා මිලියනයක් සෙමත් සැපයීමක් සහිත ත්‍යාග ටිකෙනයක් පමණයි. අපි සතුව ටිකෙන් ආපසු මිලදී ගැනීම සහ දානය කිරීම සඳහා සිතා ගන්න සුළු සැලසුම් තිබෙනවා. කණ්ඩායම වියපතයට හොඳම ආකාරයෙන් සහාය දෙනවා. වියපතේ හදවතේ ටර්බ් ලිප් ටිකෙන් අපි සතු අනෙක් දේවලින් සම්පූර්ණයෙන්ම වෙන්ව තිබෙනවා. දිනක ආපසු මිලදී ගැනීම සහ දානය කිරීමේ යන්ත්‍රණය කාර්ය කරන්නේ කෙසේද? එය ටිකින් හිමියන්ට වැදගත් වෙන්නේ ඇයි? ටර්බ් ටිකින් සතුව සීමිත සැපයීමක් තිබෙනවා. මෙම කලින් සඳහන් කළ පරිදි අප සතුව සීමිත සැපයීමක් තිබෙන බව මම ඔබට පැවසුවා. මෙම සීමිත සැපයීම විශාල වාසියක්. යමක් සමත් වූ විට එහි හුඟකම සහ ටිකෙන් ගණන සොයාගත හැකි විට, එවිට එම ටිකෙන් මුල සහ වටිනාකම ක්‍රමයෙන් වැඩි වීම ඉතා සාමාන්‍ය දෙයක්. ඒ නිසයි අපි ටිකෙනයට සහාය දුන්නේ. එය අපගේ පරිශීලකයන්ට වඩා ලාභයක් ලැබීමට ඉතා ධනාත්මක පියවරක්. මෙය තියාගේ ටිකෙනයක්. මෙම අවසානයට සඳහන් කළ සැලසුම් දෙක කෙරෙහි අවධානය යොමු කරන්න. පරෙල්ල සහ අලටමට ලිපි. බොහෝ වියපත්වල විශාල කණ්ඩායම් වෙන් කිරීම තිබෙනවා. ටර්බෝ ලිපි කණ්ඩායම ටිකෙන් නොමැතිව සාධාරණ දියත් කිරීම ආකෘතියක් තෝරගත්තේ ඇයි? ඇත්ත වශයෙන්ම අපිට කණ්ඩායම වෙන් කිරීමක් නැහැ. අපි අපේ මෙම පද්ධතිය පරිශීලකයන් ලෙස සැලකෙනවා. මේ පරිශීලකයන් සඳහා ස්ථාවර කවුන්ටරත්වයක් වන අතර එය කිසිදු වෙනස් නොවේ. මම පරිශීලකයෙක්, ඔබත් පරිශීලකයෙක්. අපි අතර වෙනසක් නැහැ. මෙය විමධ්‍යගත පද්ධතියක් ලෙස හැඳින්වීමට තවත් හේතුවක්. යොමු කිරීම සහ නායකත්ව වැඩසටහන තිරසරව පැවැත්මෙන් පරාජ සූදානමට ත්‍යාග ලබා දෙන්නේ කෙසේද? අපේ වියපතේ ඉතා සිතා ගන්න සුළු යම පද්ධතියක් තිබෙනවා. අපිට මට්ටම 20ක් යම පද්ධතියක් තිබෙනවා. මේ සකසූ වියපතේ ගැන සැමට දැනුවත් කිරීමටයි. අපේ පිරිමුව ගැන අවධාරණය කර නැහැ. අපි අවධාරණය කළ වියපතේ පරිශීලකයන් අතර පිරිසිදු කිරීමටයි. අපිට මට්ටම 20ක් යම පද්ධතියක් සහ නායකත්ව ශ්‍රේණි 7ක් තිබෙනවා. කණ්ඩායමේ පරාජයට තමන්ගේම මුදලින් සහාය දෙන බව කිව යුතුයි. එය ඉතා හොඳයි. ඒ නිසයි මම කියන්නේ වෘත්තීය කණ්ඩායමක් වියපතයට සහාය දෙනවා කියලා. මම මගේ කණ්ඩායම සැමට ස්තුතිවන්ත වෙනවා. ටර්බෝ ලිපි හා දිගුකාලීන සාර්ථකත්වය සඳහා පරාජය ඉටු කරන කාර්යභාරය කුමක්ද? හොඳයි. ටර්බෝ ලිපි සැමට දැනගත යුතු බව මම නිතරම පවසනවා. ටර්බෝ ලිපි පවතින බව සැම දැනුම් දෙනාගත යුතුයි. එය වැදගත්. එය ඔබ මාලයේ ස්ථාවරත්වය වැඩි දියුණු කළ හැකි. මම ඔබට පැවසුවා. ටර්බෝ ලිපි දයමන්තයක් වුණේ. මෙම දයමන්තය පවතින බව සැම දැනුම් දෙනාගත යුතුයි. වැඩි පිරිසක් අපව දන්න තරමට ටර්බෝ ලිපි ඔවුන්ට වඩා ස්ථාවරත්වයක් ලබා දෙනවා. ඔව්. ටර්බෝ ලිපි ගැන මිනිසුන් සතු වැරදි මත මොනවාද? ඔබ ඒවා විසඳන්නේ කෙසේද? වෙළඳපොළේ වියපත් දහස් ගණනක් තිබෙනවා. බොහෝ දෙනෙක් මුදල් අහිමි කරගෙන තිබෙනවා. මැත් ඇතුළුව. මෙම බොහෝ වියපත්වල මුදල් අහිමි කරගෙන තිබෙනවා. මිනිසුන් තිරසර බව ගැන කරදර වෙනවා. ඔවුන් අති අසාර්ථකත්වයන් ගැන කරදර වෙනවා. නමුත් මම ඔබව ඒත් ගැන්වීමට මෙහි නැහැ. මම ඔබව බල කිරීමට මෙහි නැහැ. මෙම වැරදි තොරතුරු ලබා දීමට මෙහි නැහැ. ඇයි? මෙම පැවසුවේ විනිවිදභාවය නිසා අප සියලු තොරතුරු මිනිසුන්ට ලබා දී තිබෙනවා. ඔබට අවශ්‍ය සියලු තොරතුරු ගනුදෙනු සහ පර්යේෂණ සඳහා අවශ්‍ය ද ඔබට ලබා දී තිබෙනවා. ටර්බෝ ලිපි වර්ධනයේ ඊළඟ අදියරද එන උද්‍යෝගමත් විශේෂාංග මොනවාද? කණ්ඩායම තීරණය කර තිබෙනවා. අපිට බොහෝ යොවත් කලින් කිරීම තිබෙනවා. ටර්බෝ ටිකෙන් එකක් වූ අතර එය සිතා ගන්න සුළුය. අනෙක් අතට ටර්බෝ ලිපි රක්ෂණ පද්ධතියක් ඉතා ඉක්මනින් පැමිණෙනවා. අනෙක් අතට අපි සුප්පත් තරඟ පැවැත්වෙනවා. මිනිසුන්ට තරඟ කිරීමට සංගය සම්පන්න වාතාවරණයක් අපි සපයනවා. අපි හොඳ මාර්ග සිතියමක් සපයනවා. ඉක්මනින් ගෝලීය සංචාර තිබෙනවා. කණ්ඩායමේ විවිධ ස්ථානවලට ගොස් මිනිසුන් සමග වියපතේ අංශ ගැන වැඩ කරනවා. අද ආරම්භ කිරීමට කැමති කෙනෙක් ගැන අපි කතා කරමු. ඔබ නිර්දේශ කරන පළමු පියවර තැන් මොනවාද? ඔබ ටී-ෂර්ට් එකක් ගන්නකොට විවිධ තැන්වලට ගිහින් බලනව නේද? මේක ආයෝජන වේදිකාවක්. ඒ නිසා ඔබම පර්යේෂණයක් කරන්න. ඔබ වෙබ් අඩවිය හරහා ගොස් විගණන කවුන්ටරත්ව පරීක්ෂා කර වියපතේ බොහෝ අංශ පිළිබඳව හොඳින් සොයා බැලීම අත්‍යවශ්‍ය වේ. අපගේ විශේෂත්වය වන්නේ අපි දිනපතා සවස පිහිටි ගෝලීය සේම ඇමතුම හරහා සාකච්ඡා පැවැත්වීමය. ඔබ දන්නව නේද? ඔබට පහසුවෙන් අපි හා සම්බන්ධ විය හැකිය. ඒ වගේම විවිධ ප්‍රදේශ සඳහා දේශීය සෑම ඇමතුම් ඇති අතර ඔබට ඔබම භාෂාවෙන් ඉදිරිපත් කිරීම් වලට සම්බන්ධ විය හැකිය. ඔබට තියෙන ඕනෑම ප්‍රශ්නයක් අහන්න, වියපතේ ගැන තියෙන සැක දුරු කරලා අපි උත්තර දෙනවා. මම කිව්වන්. මෙම වියපතේ සරල වියහයක් මත පදනම් වී ඇති අතර එහි කිසිදු සංකීර්ණත්වයක් නොමැත. මන්ද සරල බව තුළ විනිවිදභාවය පවතින බව අප විශ්වාස කිරීම. ඔබට අවශ්‍ය වන්නේ ඔබ වලට එක් සම්බන්ධ කිරීම පමණ. මන්ද මෙම වියපතේ සඳහා ඔබ ගෝලයේ සීමාවන් නොමැත. වලට එක් සම්බන්ධ කරමින් පසු ඔබ උපාය මාර්ගයට අනුව සැලසුමක් තෝරගත හැකිය. සමහර කෙටි කාලීන ආයෝජකයන් වන අතර තවත් සමහර දිගු කාලීන සැලසුම් වලට කැමැතියි. ඔබට පහසුවෙන් ඔබ සැලසුම් සඳහා තැන්පත් කළ හැකිය. එපමණය. ඉන්පසු ඔබ දිනක ආදායම ඉපයීම් ගමන ආරම්භ වනු ඇති. මේක විමධ්‍යගත. කවුන්තරත්වයට කටවත් පුරවැසියක් නැහැ. හරිද? ඇඩ්මින් යතුරක් හෝ අයිතිකරු යතුරක් නැහැ. තුන්වන පාර්ශ්ව මැදිහත් වීම නැහැ. මම ගෝලයේ තැන්පතු විදිහට ඉන්නවා. මගේ රාජකාරිය තමයි හැමදාම පැහැදිලි කරන එක, හරිද? එච්චරය. ඔව්, එය ඉතින් සරලය. අන්තිමට ටර්බෝ ලිපි ගැන මුලින්ම වතාවට අහන අයට මොකක්ද කියන්න තියෙන්නේ? ඒක මොකද? ඇත්තටම ටර්බෝ ලිපි කියන්නේ ඉන්න ඕන තැනක්. ඔබ ගන්න සෑම පියවරකම ඔබට සම්පූර්ණයෙන්ම ලාභදායී වනු ඇති. පළමුවෙන්ම මෙම සැලසුම් සියල්ලම ඉතා ලාභදායී වේ. දෙවනුව ඔබට ටර්බෝ ටිකෙන් ලැබෙන ඇති. දෙවනුව අපි සතුව ඉතා හොඳ ලාභදායී රෙෆරල් පද්ධතියක් පවතී. ඊළඟ කරුණ නම් අපි සතුව නායකත්ව පද්ධතියක් ඇති අතර ඔබට හොඳ තනතුරක් ලබාගත හැකිය. පසුව අපි සතුව ඔන්බෝඩින් බැනිසදී ඇති. ඔබ යමකට මම වයපතේ නිර්දේශ කරන්නේ නම් සහ එම පුද්ගලයා දින 30ක් හෝ දින 60ක් සැලසුමක් තෝරාගන්නේ නම් ඔවුන්ගේ වලට ඒකට සජ්ජ බැනස් ලැබෙන ඇති. ඊළඟ කරුණ නම් අපි සත්පත් තරඟයක් පැවැත්වන අතර ඔබ ඊට සහභාගී වීම වැඩි හොඳයි. සමස්තයක් වශයෙන් ගත කළ මේ අලුත් දෙයක් වන අතර දහස් ගණන් ජනතාව දැනගත යුතු දෙයක්. ඉදිරි වසර දෙක හෝ තුන සඳහා අපගේ දැකුම ගැන කතා කරන්නේ නම් අපි ඒ තරම් දිගු කාලයක් ගැන බලාපොරොත්තු තිබී නැත. 2026 වසරේ අවසානයේ වන විට දැන් අපිට 5000කට වැඩි කාර්යකාර පරිශීලකයන් ඉන්නවා. අපිට දසදහස ඉක්මවිය හැකි බව මෙම පරකථනය කිරීම මන්ද කිරීමක් වර්ධනයේ හොඳම දී බව අප විශ්වාස කිරීම. අපි සංඝ සම්පන්න පරිසරයක් සපයා ඇති අතර අප මෙම ව්‍යාපෘතිය ජයග්‍රහණය කළෙමු. හැමෝටම වාසි වෙන්නේ අපි මේ පරිසරය දිනාගත්තා. අපි මෙම ව්‍යාපෘතියට සහයෝගය ලබා දුන්නම්. ගෝලීය ආයෝජකයෙකු ලෙස සංවර්ධක කණ්ඩායම සහ ඔබ අතර පාලමක් වීම මගේ රාජකාරියයි. ඔබ සැම වෙනුවෙන් මෙහි සිටීමට ලැබීම ගැන මම ඉතා සතුටු වීම. ඔබට බොහොම ස්තුතියි. ඔබ කාලය ලබා දෙන්නට ස්තුතියි. ඔබ සමග කතා කිරීමට ලැබීම ගැන මම සතුටු වීම. මෙම පොඩ්කාස්ට් එකට ඔබ නැවත නැවත සම්බන්ධ කර ගැනීමට බලාපොරොත්තු වීම. ආරාධනයට ස්තුතියි. මම මෙහි සිටීම ගැන ඉතා සතුටු වීම. ඔබගේ පැමිණීමට ස්තුතියි. එසේම වැඩි අවධානයක් යොමු කළ සැමට ස්තුතියි. අපි ඔබ වෙනුවෙන් මෙහි සිටින අතර වැඩිදුර පැහැදිලි කිරීම සඳහා අප සැම විටම සූදානම්. මෙම නැවත නැවත පවසනවා. ඔබම පර්යේෂණ සිදු කරන්න. ටර්බෝ ලිපි සෑම කෙනෙක්ම දිනාගත යුතු අතර ටර්බෝ ලිපි පවතින බව සෑම කෙනෙක්ම දැනගත යුතුයි..